welcome to my YouTube channel. අද මගේ channel එකේ පළවෙනි වීඩියෝ එකයි ඔයාලට අරන් එන්නේ. මම ජීවත් වෙන්නේ ඕස්ට්‍රේලියාවේ සිඩ්නි වල. සිඩ්නි වල තියෙන ලස්සන තැනකටයි අද මම පළවෙනියෙන්ම ඔයාලව එක්කගෙන යන්නේ. ඒ තමයි සිඩ්නි ඔපෙරා හවුස් එක. ඉතින් ඔපෙරා හවුස් එක බලන්න තමයි මම මුලින්ම ආවේ. ඔපෙරා හවුස් එක ළඟ ෆෙරි තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ෆෙරි එකක්. ඒ ෆෙරි එකේ අපිට ඔපෙරා හවුස් එක බලන්නත් පුළුවන් වටේට. ඒ වගේම ටරොංගා සූ එකටත් යන්න පුළුවන් ෆෙරි එකේම. මේ තියෙන්නේ හාබර් බ්‍රිජ් එක. ඔපෙරා හවුස් එක ළඟ ඉඳලා හාබර් බ්‍රිජ් එක පේන විදිහ තමයි ඔය තියෙන්නේ. මම මේ දැන් ෆෙරි එකක යන ගමන් ඉන්නේ. ෆෙරි එකේ යද්දී කොහොමද ඔපෙරා හවුස් එක පේන්නේ කියලා තමයි ඔයාලට පේන්නේ. මේ ඔපෙරා හවුස් එක 1959 අවුරුද්දේ තමයි හදන්න පටන් අරන් තියෙන්නේ. මේක ඩිසයින් කරලා තියෙන්නේ ඩෙන්මාර්ක් ජාතික යොන් උට්සන්. මේක ඕපන් කරලා තියෙන්නේ 1973 ඔක්තෝබර් 20 වෙනිදා. හදන්න කොස්ට් එක ගිහින් තියෙනවා ඕස්ට්‍රේලියානු ඩොලර් මිලියන 102ක්. මේ ඔපෙරා හවුස් එක හාබර් එක ළඟම තියෙන නිසා මේකේ වහලේ නිර්මාණය කරලා තියෙන්නේ නැව්වල රුවල් ආකාරයටලු. ඉතින් මේ සිඩ්නි ඔපෙරා හවුස් එකට ඔපෙරා හවුස් කියලා නම තියන්න හේතුවත් අවුරුද්දේ 95%ක්ම සංගීත වැඩසටහන් ඔපෙරා සංගීත වැඩසටහන් වීමයි. මේ මමයි මගේ හස්බන්ඩ්ුයි ෆෙරි එකේ යන ගමන් ඉන්නේ ටරොංගා සූ එකට. අපි දැන් මේ ෆෙරි එකේ ඇවිල්ලා බහින තැන ලං වෙලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපි බැස්ස තැන. අපි ටරොංගා සූ එක බලන්න ෆෙරි එකට නගින්න කලින් මෙතනින් ෆිෂ් ඇන්ඩ් චිප්ස් ගත්ත තවරට කන්න. ඔය අපි දැන් ෆෙරි එකේ ආපහු ඔපෙරා හවුස් එක ළඟට එන ගමන් ටරොංගා සූ එකේ වීඩියෝ එක මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් අනිවාර්යෙන්ම අරගෙන එන්නම්. අපි ආපහු ඔපෙරා හවුස් එක ළඟට එද්දී හවස 5:00 විතර වුණා. ඉතින් සන්සෙට් එකත් අපිට කැප්චර් කරගන්න පුළුවන් වුණා. හාබර් බ්‍රිජ් එකයි සන්සෙට් එකයි තමයි ඔය අපිට පේන්නේ. මේ තියෙන්නේ අපි එදා ගත්ත ලස්සන ෆොටෝස් වගේ. මගේ වීඩියෝ එක බලන් හිටපු ඔයාලා හැම කෙනෙක්ටම thank you so much. ඉස්සරහටත් මගේ වීඩියෝස් බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම අද වීඩියෝ එක ගැන මොකද හිතුනේ කියලා පහලින් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. හැමෝම පරිස්සමෙන් ඉන්න. bye.